ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අද අපි ලස්සන සකුරා මල් නිර්මාණයක් කරගමු මෙන්න මේ විදිහට. මේ බලන්න. සකුරා මල් ගැන දුවලා පුතාලා අනිවාර්යයෙන්ම අහලා ඇති. ජපානයේ පිපෙන ලස්සන මලක් වසන්ත කාලෙට. ඉතින් සකුරා ගහේ අතු මෙහිම පල්ලෙහාට වැටෙන විදිහට තමයි මේ මල් පිපෙන්නේ. හරිම ලා පාටක් තියෙන. දුවලා පුතාලා දැකලා නැති අය හොයලා බලන්න ලස්සන මලක්. හැබැයි මේ බලන්න මේ මල කපාගෙන තියෙන්නේ අපි වෙනස් ක්‍රමයකට. බලන්න මම මේ මල කැපුවේ මල් පෙති පහ වෙනම ඇඳගෙන නෙමෙයි. පොඩි විශේෂ ක්‍රමයකට. ඒ කියන්නේ අපි ඔරිගමි මල් හදන ක්‍රමයට කොලේ නමාගෙන තමයි මේ පෙති පහේ මල කපලා තියෙන්නේ. අද මම ඒ විශේෂ මේ පෙති කපන ක්‍රමය ගැන දෝලා පුතාලට කියලා දෙනවා. ඒ කියන්නේ ජපාන් භාෂාවෙන් නම් ඒකට කිරිගමි කියලා කියනවා. ඒ කියන්නේ කොළ කපලා හැඩතල ගන්න එකට. ඉතින් ඒ වගේ මම දැන් කියලා දෙනවා මගේ දෝලා පුතාලට අද මේ කිරිගමි ක්‍රමයට ලස්සන සකුරා මලක් අපි කපා ගන්නේ කොහොමද කියලා. හොඳට බලා ගන්න. අපි ඉස්සෙල්ලාම මේ 4 කොළයක් ගන්නවා. දුවලා පුතාලා මේ නිර්මාණ කරනකොට ගොඩක් හොඳ කොළ පාවිච්චි කරන්න එපා. අපි පුරුදු වෙනකොට අපි ඉවත දමන පත්තර කෑල්ලක් හරි මොකක් හරි මැගසින් එකක් හරි එහෙම දෙයක් අත ළඟ තියෙන දෙයක් පුතාගේ පොත් මේසේ කටු වැඩ කරලා ඉවත දාන කොළයක් වුණත් කමක් නැහැ. එහෙම කොළයක් අරගෙන මේවා කපලා පුරුදු වෙන්න. ඊට පස්සේ අත හොරු වුණාට පස්සේ පුතාලට නිර්මාණයක් කරන්න අවශ්‍ය වෙච්ච වෙලාවක ඕනෙම නිර්මාණයකට කැමති පාටකින් කැමති කොළයකින් ඒ වර්ණ එකතු කරගන්න පුළුවන්. මම මේ අද හදන්න යන අපේ සකුරා මලටත් ඇත්තටම හරි 4 කොළයක් වෙන්න ඕනේ. ඕනෙම ප්‍රමාණයක් වුණාට කමක් නැහැ. මම මේ ලොකු මල හදලා තියෙන්නේ මේ අපි හැමදාම හදන සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පල්ල කොළයකින්. අපි දැන් මේක හදමු. අපි ඉස්සෙල්ලා මේ කොළේ මෙන්න මෙහෙම දෙකට නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේ කොළේ අපි අර ඇරෙන පැත්ත උඩට තියා ගන්නවා. මේ යට නැමෙන පැත්ත තමන්ගේ පැත්තට තියා ගන්නවා. ඊට පස්සේ මේ කොළේ අපි මැද ලකුණු කරගන්න ඕනේ. අපි කරන්නේ මේ කෙළවරට තියලා මෙහෙම තද කරලා මැද ලකුණු කරගන්නවා. දිගටම නමන්න ඕනේ නැහැ. ඊට පස්සේ අපි මේක අපිට වෙනදා පුරුදු විදිහට මෙහෙම දෙකට නමා ගන්නවා. ඊළඟට අපි මෙන්න මේක දැන් දෙකට නමලානේ තියෙන්නේ. අපිට මෙන්න මේ කොටසෙත් අපි දෙකට නමාගෙන හරි මැද ලකුණු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට පුළුවන් මේක මෙහෙම නමලා හරිස්සමින් හිමිට මෙතන විතරක් තද කරලා දැන් අපි මෙන්න මේ කොටසෙත් මැද ලකුණු කරගෙන ඉවරයි. ඊළඟට කරන්නේ මෙන්න මේ කෙළවර අපි මෙන්න මෙතනට තියලා මේ අර අපි මෙතන මැද ලකුණු කරගත්ත තැනින් හරියටම මෙතනට තියන්න ඕනේ. තියලා මේක තද කරන්න ඕනේ. ඊළඟට අපි මේ ඉතුරු කෝණේ මෙතන මේ ධාරය අපි ගන්න ඕනේ. මෙන්න මෙතනට. ඒ කියන්නේ අපි දැන් මෙතන නමාගත්ත කෑල්ලක් තියෙනවනේ. මෙතන මේ නමාගත්ත ධාරේ ළඟින් මෙහෙම අපි මේ පැත්තටම ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ කෙළවරටම පරිස්සමෙන් මේ කෙළවරටම නමා ගන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ මේ ධාරේ ආපහු මෙහෙම නමනවා. ඊළඟට අපි මේක මේ විදිහට මෙහෙම නමනවා. ඒ කියන්නේ අපි අර ඉස්සලාම මෙහෙම නමාගත්ත කොලේ අපි මේ උඩට මෙහෙම නමනවා. ඔන්න අපි දැන් නමාගෙන ඉවරයි. දැන් අපි මේ මලේ පෙත්ත පොඩ්ඩක් ඇඳ ගන්න ඕනේ. ඒක මම කොහොමද ඇඳගන්නේ කියලා දැන් කියලා දෙන්නම්. දැන් මේකේ අපි මෙන්න මෙතන මේ කෙළවර මෙහෙම කැපුවොත් තමයි මේකේ පෙති පහක් එන්නේ. මේ අපි කපන පෙත්තේ මේ මැද ධාරේ තමයි මෙතනින් එන්නේ. අපි මේක මේ පැත්ත මාරු කරන්න හොඳ නෑ. මේ අපි මේ නමලා මේ තියාගන්න ක්‍රමෙන් අපි දකුණු පැත්තේ තමයි කපන්න ඕනේ. වම් පැත්තෙන් කැපුවොත් අපිට මල් පෙති ටික පෙති පහක් විදිහට එන්නේ එක මලක් විදිහට නෙමෙයි. ඉතින් අපි මේ පෙත්ත ඇඳ ගන්න ඕනේ. සකුරා මලේ පෙත්තේ
අපේ මෙන්න මෙහෙම උඩ කෙළවරක් තියෙනවා පොඩ්ඩක් ඇතුළට නැමිලා වගේ. ඒ අපේ මේ මලේ මෙන්න මේ අපි මේ අන්තිමට තියෙන දාරේ තියෙනවනේ පුතාලට පේනවා ඇති මෙතන තියෙනවා දාරයක්. අන්න ඒ දාරේ ළඟින් තමයි අපේ පෙත්තේ මොකක් හරි අපි අඳින හැඩයක් ඉවර වෙන්න ඕනේ. මේ දාරයෙන් තමයි මොකක් හරි අපි හදන හැඩයක් අපි ඉවර කරගන්න ඕනේ. මෙතනින් එහාට කැපුවොත් ඒ මලේ හැඩයක් අපිට ඉන්නේ නැහැ. අපි ඉතින් ඊට ටිකක් පල්ලෙහැන් අර මේ හැඩේ ගන්න මෙන්න මෙහෙම පොඩි කෑල්ලක් නමනවා, කපනවා, අඳිනවා. ඊළඟට මේක අපි රවුම් පෙත්තක් විදිහට මේ හරියටම ඇඳ ගන්නවා. අපි මේ මුලටම කපන්නේ මේ ටික ඉතුරු කරනවා. මේක තමයි මෙහෙම මල් පෙත්ත වගේ එන්නේ. මෙන්න මෙහෙම අපි මේ මල් පෙත්තේ හැඩෙන් ඇත්තටම භාගයක් ඇඳ ගන්නවා. භාගයක් ඇඳගෙන අපි මෙහෙම අරෙස්සමින් මේක මෙහෙම කපා ගන්න ඕන. දැන් අපි මේ මල හිමිහිට දිගෑරලා බලමු. මෙන්න බලන්න ලස්සන සකුරා මලක් කපා ගන්න පුළුවන් වුණා අපට. අපි මේ කොලේ ඉතුරු කෑල්ලත් අපි දිගෑරලා බලමු. හිමිහිට දිගෑර ගන්න. මේ බලන්න ඒකෙනුත් ලස්සන හැඩයක් එනවා. ඉතින් මගේ දුවලා පුතාලා කැමති නම් මේ කොලෙත් කපලා ඉවර වෙච්ච කොලෙත් විසි කරන්නේ නැතුව අපි මේක ඇඳගෙන ලස්සනට දුවලා පුතාලා දන්නවනේ ලස්සන චිත්‍ර අඳින්න. ඉතින් මෙතන රේණු දාලා ලස්සන මලක් ඇඳගත්තොත් අපිට මේ කපලා ඉවර කොලෙත් විසි කරන්නේ නැතුව නිර්මාණයක් කරගන්න පුළුවන්. බලන්න මේ පින්තූරේ දිහා මේකේ මම අපි නිර්මාණ කරනකොට ඉතුරු වෙන මේ වගේ කොළ තියෙනවානේ මම නම් ඒවා විසි කරන්නේ නැහැ. ඒවා වෙනම තියලා තියාගන්නවා. අපිට අලුතින්ම ලොකු ලස්සන කොළයක් කපන්න ඕනේ නැහැ මේ වගේ චූටි කොළ කපා ගන්න. ඉතින් ඒ ඉවර වෙන කොළ තියාගෙන අපි මේ වගේ පොඩි අත්තක් විදිහට අතු දෙකක් පුතාලා කැමති නම් ඕනේ තරමක් ඇඳ ගන්න පුළුවන්. අද මම හදන්නේ මල් 3ක නිර්මාණයක් ඉන්න මම අතු දෙකක් දාගත්තොත් ලස්සනයි කියලා හිතුවා. එහෙම අතු දෙකක් ඇඳ ගන්නවා. මේ වගේ මල් 3ක් යොදාගත්තා මම. ඒ වගේම මේ පෙති 5කුත් යොදාගත්තා. දැන් අපි අලවලා බලමු. අපි අතු දෙකක් කපා ගන්නකොට කැමති නම් අපිට මෙහෙම ඇඳ ගන්නත් පුළුවන්. මේ කොලේ ඉතුරු වෙන විදිහට මම මෙන්න මෙහෙම ගොඩක් මේක ඉඩ තියන්නේ නැතුව අයිනෙම්ම ඇඳ ගන්නවා. එතකොට ඒ අයිනෙම්ම මම මෙහෙම තව ඉරක් ඇඳ ගන්නවා. එතකොට මට කොලේ නාස්ති කරන්නේ නැතුව උඩරිම අඩු ප්‍රමාණයකින් මේක ගන්න පුළුවන්. මේ කොලේ විසි කරන්න එපා. පරිස්සමෙන් අරන් තියන්න. අපි තව නිර්මාණයක් මේ ඉතුරු කොලෙත් යොදාගෙන තවත් වීඩියෝ එකකින් කරමු. හරි. මම ඒ වගේම ඇත්තටම මේ වගේ කලින් හදපු කොළවල ඉතුරු කෑලි තිබුණ කොලේ කොළ වලින් තමයි මම මේ වගේ ඉතුරු වෙච්ච කොළ වලින් තමයි මේ ටික මම කපාගෙන ආවේ. ඒක කැපුවේ මෙන්න මේ වගේ පොඩි සෙන්ටිමීටර් 5ක් දිග 5ක් පල්ල විතර කොලයකින්. දැන් අපි මේක අලව ගමු. ඉස්සෙල්ලා මම මේ අතු දෙක අලව ගන්නවා. දැන් ඊළඟට මේ මලේ මැද විතරක් අපි ගම් ගාමු. එතකොට අර ස්වභාවික මලක් වගේ මේක මෙහෙම කරාම පොඩ්ඩක්
උඩට ලස්සනට තියෙනවා. මම මෙතනින් එකක් කෙලෙව්වා. තව එකක් මෙතනින් අලවනවා. තව එකක් මේ හරියෙන් අලවනවා. දැන් පෙති පහ කපා ගන්නේ කොහොමද? මං ඉස්සෙල්ලා කිව්වා දුවලා පුතාලට මතකද කියලා බලන්න. අපි මෙහෙම දෙකට නමලා ප්‍රමාණය ගන්නවා, ආයෙ නමනවා, මේකෙන් දෙකට නමනවා, මේකේ ප්‍රමාණය මෙතනට ගන්නවා, ඊට පස්සේ මේක මෙතනටම නමනවා, ඊට පස්සේ මේක මෙතනට නමනවා, මේක මෙතනට නමනවා. එතකොට මම කියවනේ දුවලා පුතාලට මතක තියාගන්න අපි හදපු එක වෙනස් නොකර මේ දකුණු පැත්තෙන් කපා ගන්න. ඔන්න බලන්න මම වම් පැත්තෙන් කැපුවොත් කොහොමද මේක හැදෙන්නේ කියලා. මෙන්න බලන්න. වම් පැත්තට කැපුවොත් ලස්සන පෙති ටිකක් තමයි අපිට එන්නේ. හරි. ඒක හින්දා දුවලා පුතාලා කපන්න කලින් අපි හදන්න යන්නේ අද පෙති වෙනම කපලා මලක්ද එහෙම නැත්නම් මලක්ද කියලා. ඒ අනුව තමයි දකුණු පැත්තද වම් පැත්තද කියලා තීරණය කරන්න වෙන්නේ. මේ බලන්න දැන් අපේ නිර්මාණය ලස්සනයිද? හුළඟේ පෙති පාවෙලා යන ලස්සන සකුරා අත්තක් තමයි අපි හදාගත්තේ. ඉතින් මම දන්නවා මගේ දුවලා පුතාලා මේකට කොළ ඇඳලා ලස්සන නිර්මාණ ලස්සන ලා පාටවල් වලින් කැමති පාටකින් දාලා මේක තව හැඩ කරගන්නේ කොහොමද කියලා මගේ පුතාලා දන්නවා. ඉතින් පුතාලා මේක රස වින්දද මොන වගේ දේවල්ද තව දැනගන්න ඕනේ. ඒ ඔක්කොම අපිට කියලා එවන්න අපි කැමැත්තෙන් බලන් ඉන්නවා දුවලා පුතාලාගේ අදහස් අපි දැනගන්න. ඉතින් අපිට කමෙන්ට් කරන්න, ලයික් එකකුත් දෙන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක හැමදාම එකතු වෙන්න. ගිහිල්ලා එන්න ආයිබෝවන්.